කියලා තමයි යන්නේ ඉන්නේ ස්නෝ බලන්න. අපි එනම් මෙල්බර්න් හම්බෙමු. බයි. අපි දැන් ගෙදරින් ඇවිල්ලා පැය 5මාරක් විතර වෙනවා. අපිට තව පැය 3මාරක් විතර යන්න තියෙනවා අපි නවතින තැනට. අපි දැන් මෙල්බර්න් සිටි එකේ ඉන්නේ. දැන් වෙලාව රෑ 12ට විතර ළඟයි. මෙල්බර්න් සිටි එක කොච්චර රෑ වුණත් දැනුත් ගොඩක් බිසි. අපි නවතින තැනට මෙතන ඉඳන් පැය භාගයක් විතර යන්න තියෙනවා තව. අපි නවතින්නේ ඩෙන් වෙවර්ලි කියන සබර්බ් එකේ. හයි, අද අපේ මෙල්බර්න් වල සෙකන්ඩ් ඩේ එක. අපි දැන් මවුන්ට් බියර් වලට යන ගමන් ඉන්නේ. අපි උදේ 5ට විතර පිටත් වුණා. ගොඩක් සීතලයි. අපි දැන් මවුන්ට් බියර් වලින් ස්නෝ ගියර් ටික ඔක්කොම කලෙක්ට් කරගෙන ඉන්නේ. දැන් අපි මුලින්ම සීනික් චෙයා ලිෆ්ට් එකට තමයි යන්න හදන්නේ. ඊට පස්සේ ස්කීයින් වලට. හයි, අපි දැන් සීනික් චෙයා ලිෆ්ට් එකේ තමයි යන්නේ. මෙතන අපිට හැමතැනම හිම තියෙන හැම පේන ගොඩක් ලස්සනයි. මේ හරියේ චෙයා ලිෆ්ට් එක තියෙනවා. ඒ වගේම ගොඩක් අය ස්කීන් කරනවා and ස්නෝ බෝඩින් කරනවා. දැන් අපි කට්ටියක් හිතන් ඉන්නේ ස්කීන් කරන්න යන්න. අපි බලමු, අපි කලින් ස්කීන් කරලා නැහැ. So this is the first time. අපි ගිහලා බලමු කොහොමද එක්ස්පීරියන්ස් එක. අද අපේ මෙල්බර්න් වල 3 වෙනි දවස. අපි කට්ටියම උදෙන්ම රෙඩි වෙලා ඉන්නේ මෙල්බර්න් සිටි එකට යන්න. අපි අද උදෙන්ම මෙල්බර්න් සිටි එකේ තියෙන ලූන් කියන ක්‍රොසන් ෂොප් එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. අපි කට්ටිය ගොඩක් ආසාවෙන් බලන් හිටියා මේ ෂොප් එකට ඇවිල්ලා ටේස්ට් කරන්න. මොකද මේ ෂොප් එක world's best croissants කියලා තමයි ඉන්ට්‍රොඩියුස් කරලා තියෙන්නේ. අපිට මේ ෂොප් එකට එන්න ලොකු කිව් එකකුත් තිබ්බා. ඒ කියන්නේ ගොඩක් ඩිමාන්ඩ් එක වැඩි. ගොඩක් රසයි අපි ටේස්ට් කරා. ඒකින්ද අපි හැමෝටම කියනවා ඇවිල්ලා try කරන්න මෙල්බර්න් වල ඉන්නවා නම්.
අද අපේ day 4 එක. අද අපි ඇඩිලේඩ් වලට යන ගමන් ඉන්නේ. අපි ඇඩිලේඩ් වලට යන choose කරේ Great Ocean Drive එක. මේ road එක normal පාරට වඩා පැය 3ක් විතර වැඩි. ඒ වුණාට මේක scenic drive එකක් කියලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ ගොඩක් ලස්සන තැන් තියෙනවා අපිට බලාගෙන යන්න. ඒ වගේම අපි beach එකත් එක්කම තමයි ගොඩක් දුර යන්න තියෙන්නේ. අපි අනාතරතුරේදී ගොඩක් තැන්වල නැවැත්තුවා ෆොටෝස් ගන්න. හැම මොකද ගොඩක් ලස්සන නිසා. ඒතිකම අපි එක තැනකදී නැවැත්තුවා අපේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්න. ඒ වුණාට අපි ෆ්ලයි කර ඉන්න ගමන් එකපාරටම ලොකු හුළඟක් ඇවිල්ලා අපේ ඩ්‍රෝන් එකේ කන්ට්‍රෝල් නැති වුණා. ඒත් අපි ඩ්‍රෝන් එකේ ලොකේෂන් බලලා ඩ්‍රෝන් එක හොයන්න ගියා. ඒ වුණාට අපිට හොයාගන්න බැරි වුණා. ඒකින්ද ගොඩක් දුකයි. මොකද ඩ්‍රෝන් එක අපිත් එක්ක අවුරුදු 2ක් විතර තිබ්බා. අපි එකකින් ගොඩක් වීඩියෝස් කරා. ගොඩක් මෙමරිස් තියෙනවා. ඊට පස්සේ අපි ඇඩිලේඩ් වලට ආවා. අපි ඇඩිලේඩ් වලට එද්දී රෑ එකක් පහු වෙලා තිබ්බේ. අපි මේ ජර්නි එක ගොඩක් එන්ජොයි කරා. ඒ වගේම අපේ වීඩියෝ එක බලුවට ගොඩක් තෑන්ක්ස්. අපි හැමෝටම කියනවා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා. Thank you.